sure, but my brain tells me I've been here before. Don't wanna draw any attention to all the crazy things that I shouldn't mention. Not really sure, but it feels like my feet are glued to the floor. Don't wanna open up my mouth. SL රෙව්ටිව් එකට දත්වල හැමෝම අයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් මේ තියෙන්නේ Samsung M31 එක. මේක ගොඩක් දෙනෙක් ඉල්ලපු රිවිව් එකක්. ඒකට හේතුව තමයි මේකේ තියෙන 64 megapixel main camera එකක් එක්ක එන quad camera setup එක. ඊළඟට 6.4 inch superAmoled display එක, 6GB RAM එක, 6000 mAh massive battery capacity එක. ඉතින් මේ specifications වලටත් වඩා අඩු specifications තියෙන smartphone එකක් තමයි Samsung A51 එක කියන්නේ. හැබැයි ඒකෙ මිල වෙන්නේ රුපියල් 60000ත් 70000ත් අතර price range එක. හැබැයි මේක ඔයාලට රුපියල් 50000ත් 55000ත් අතර මුදලකට මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඇයි එකම කම්පැනි එකකින් මේ විදිහට ස්පෙක්ස් වැඩියෙන් දෙන ෆෝන් එකක් මිල අඩුවෙන් රිලීස් කරන්නේ? මොකද්ද මේකේ A51 එකේ අතර තියෙන වෙනස්කම? අපි මේ හැම දෙයක්ම මේ වීඩියෝෙන් කතා කරමු. මම සනුකක්මල්, මේ SL Rev TV Samsung M31 full review. මේ ෆෝන් එක මිලදී ගන්නකොට ෆෝන් එකත් එක්ක බොක්ස් එකේ අපිට ලැබෙනවා Paperworks 3.5mm earphone එකක්, USB type C cable එකක්, 15W fast charging adapter එකක්. ඉතින් මේක ඇතුලේ අපිට protective case එකක් නම් බලා ගන්න පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. ඉතින් මුලින්ම අපි කතා කරමු ෆෝන් එකේ ඩිසයින් එක ගැන. මේ ෆෝන් එකට තියෙන ප්ලාස්ටික් බෑක් එකක් ගොඩක් ස්මාර්ට්ෆෝන් වල වගේ gradient color look එකක්වත් ටෙක්ස්චර් එකක්වත් පැටර්න් එකක්වත් කිසිම දෙයක් අපිට මේකේ බෑක් සයිඩ් එකේ බලා ගන්න පුළුවන් කමක් නැහැ. මේකේ සම්පූර්ණයෙන්ම ප්ලේන් කලර් එකක් තමයි බලා ගන්න පුළුවන්කම ලැබෙන්නේ. ඒ වගේම මේ ෆෝන් එක අතට ගත්ත ගමන්ම මේකේ අපිට ෆීල් වෙන දෙයක් තමයි මේකේ බර. මේක බරින් ග්‍රෑම් 190ක් වගේ වෙනවා. ඒ වගේම මේකේ බෑක් සයිඩ් එකේ ගොඩක් තදින් ෆින්ගර්ප්‍රින්ට්ස් හිටිනවා අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේකේ ඇත්තටම මේ සිම්පල් කලර් ලුක් එක හින්දා මේකේ ප්‍රයිස් එක අඩුවෙන් තියාගන්න පුළුවන්කම ලැබිලා තියෙනවා. ඔයා දන්නවා Samsung A51 එකේ තියෙන්නේ ගොඩක්ම ලයිට් ඒ වගේම තින් ඩිසයින් එකක්. ඉතින් මේ විදිහේ ඩිසයින් එකකට සාමාන්‍යයෙන් ලොකු කොස්ට් එකක් වැය වෙනවා. ඉතින් ඒ වගේ දෙයක් කන්සිඩර් කරලා නැහැ. ඩිසයින් එක පැත්තෙන් ටිකක් අඩු මට්ටමක තමයි Samsung M31 එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඇත්තටම මේකේ මහතට හේතුව නම් මේකේ තියෙන massive battery එක. මේකේ තියෙන්නේ 6000 mAh lithium polymer battery එකක්. ඒ වගේම මේකට USB type C port එකක් දීලා තියෙනවා. 15W fast charging උත් මේකට support කරනවා. හැබැයි මේක මට full charge කරගන්න 0 ඉඳන් 100 දක්වා full charge කරගන්න සාමාන්‍යයෙන් පැය 2යි විනාඩි 20ක් වගේ කාලයක් ගත වුණා අපිට box එකේ ලැබෙන standard charge එකත් එක්ක. ඉතින් ඇත්තටම කිව්වොත් 15W fast charging support කළත් මේ වගේ massive battery capacity එකක් තියෙන නිසා ඇත්තටම මේක එක්තරා විදිහකට fast charging නෙමෙයි වගේ තමයි. මොකද අපිට සාමාන්‍යයෙන් ටිකක් ලොකු කාලයක් ගත වෙනවා මේක full charge කරගන්න. හැබැයි මේකේ අනිත් පැත්ත ගැන කතා කරොත් අපිට මේකෙන් භාගයක් 150ක් 160ක් වගේ charge කරගෙන සාමාන්‍ය කෙනෙක්ට සාමාන්‍යයෙන් දවසක් පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයා මේක full charge කරගත්තොත් ඔයාට සාමාන්‍යයෙන් දවස් 2කට කිට්ටු කාලයක් ගොඩක් heavy user කෙනෙක්ට උනත් පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මම මේක එක full charge එකකින් සාමාන්‍යයෙන් පැය 10ක විතර screen on time එකක් තියාගත්තා. ඒ කියන්නේ ගොඩක් වෙලාවට games එල්ලම් කරලා YouTube එකේ videos බලලා වගේ මට මේක පැය 10ක වගේ screen on time එකකුත් තියාගන්න පුළුවන් වුණා. ඉතින් ඒ නිසා ඔයා ගොඩක් battery life එක ගැන හිතන කෙනෙක් නම් ඔයාට ගොඩක් හොඳ option එකක් තමයි Samsung M31 කියන්නේ. ඒ වගේම මේකේ යට පැත්තෙන් අපිට 3.5mm headphone port එකක් දීලා තියෙනවා. ඉතින් ඒ නිසා ඔයාට මේකට ඔයාගේ ඕනම earphone එකක් connect කරගන්න පුළුවන්කම තියෙනවා. display එක ගැන කතා කරද්දී මේකට තියෙන්නේ 6.4 inch superAmoled display එකක්. මේකේ resolution එක වෙන්නේ 1080x2340. ඩිස්ප්ලේ එක Corning Gorilla Glass 3 version එකෙන් protect කරලා තියෙනවා. සාමාන්‍යයෙන් Samsung සමාගමෙන් ගොඩක් වෙලාවට මේ price range එකේ ඉඳන් superAmoled panels පාවිච්චි කරනවා. ඉතින් අනිත් brand එකක phone එකක දෙන IPS panel එකකට සාපේක්ෂව හොඳ vibrant colors ඒ වගේම ගොඩක් හොඳ contrast ratio එකක් තියෙන display එකක් අපිට Samsung M31 එකෙන් experience කරන්න පුළුවන්කම තියෙනවා. විශේෂයෙන් ඔයා මේක අවුව වෙලාවකදී වගේ පාවිච්චි කරනවා නම් මේකේ brightness level එකත් සෑහෙන හොඳ මට්ටමක තියෙනවා. විශේෂයෙන් ලොකු brightness range එකක් තියෙනවා. ඒ නිසා ඔයාට ගොඩක් දුරට අවුව වෙලාවකදී උනත් මේකේ තියෙන content බලා ගන්න පුළුවන්කම තියෙනවා. ෆෝන් එකට තියෙන්නේ bottom firing single speaker එකක්.
මේකේ ලවුඩ්නස් අතින් ගත්තොත් මේක ගොඩක් හොඳ මට්ටමේ තියෙනවා. හොඳ වොලියුම් එකක් අපිට මේකෙන් ලබා ගන්න පුළුවන්කම තියෙනවා. බේස් පැත්තෙත් කියන්න තරම් ගැටලුවක් නැහැ. හැබැයි හයිස් පැත්ත ගත්තොත් ටිකක් විතර අඩු මට්ටමක තියෙන්නේ. ගොඩක් හොඳ මට්ටමේ ඩීටේල්ස් හයිස් පැත්තෙන් අපිට ලබා ගන්න පුළුවන් කමක් නැහැ. සාමාන්‍යයෙන් ඇවරේජ් මට්ටමෙන් හොඳ මට්ටමක තියෙනවා. ඒ වගේම මේකෙදී ක්ලැරිටි එක අතින් ගත්තොත් ගොඩක්ම හොඳයි කියන්න බෑ. හැබැයි ඇවරේජ් මට්ටමක තියෙනවා. ඕවරෝල් වශයෙන් ගත්තොත් ස්පීකර් එකත් ඇවරේජ් මට්ටමේ ස්පීකර් එකක් විදියට හඳුන්වන්න පුළුවන්කම තියෙනවා. ෆෝන් එකේ performance පැත්ත ගැන කතා කරද්දී මේකට තියෙන්නේ Exynos 9611 කියන chipset එක. මීට වඩා මිලෙන් වැඩි Samsung A51 එකේ තියෙන්නේ මේ chipset එකම තමයි. ඒ වගේම මේකේදී ඔයාලට 6GB RAM එකක් ලබා දීලා තියෙනවා. ඒ වගේම storage option ගැන කතා කරොත් 64GB 128GB විදියට storage option දෙකක් ඔයාලට දීලා තියෙනවා. ඔයාලට මේ දෙකෙන් කැමති එකක් select කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට storage එක මදි වගේ නම් SD card එකක් පාවිච්චි කරලා මේක extend කරගන්න පුළුවන්. විශේෂයෙන් මේකට dedicated SD card slot එකකුත් ලබා දීලා තියෙනවා. ඉතින් performance ගැන කතා කරද්දී ඔයා games සෙල්ලම් කරන කෙනෙක් නම් සාමාන්‍යයෙන් COD Mobile PUBG වගේ game එකක් high graphics වල සෙල්ලම් කරන්න පුළුවන්. COD Mobile නම් medium graphics වල වගේ සෙල්ලම් කරන්න පුළුවන්. හැබැයි මෙතනදී ඊට වඩා ඔයා යනවා නම් ගොඩක් දුරට මේක lag වෙන්න බලනවා. හැබැයි ඔයාලට high graphics වලදී medium graphics වලදී කිසිම ප්‍රශ්නයක් නැතුව මේක play කරන්න පුළුවන්. ඒ වගේම battery life එක නිසා ගොඩක් දුරට පැය කිහිපයක් ඔයාලට මේකෙන් game සෙල්ලම් කරන්නත් පුළුවන්කම තියෙනවා. ඉතින් මේ ෆෝන් එක box එකෙන් එළියට එනකොට මේකේ run වෙන්නේ Android 10 operating system එක. ඒ වගේම Samsung ලගේ ඒගොල්ලන්ගේම One UI 2.0 version එකත් අපිට මේකේ බලා ගන්න පුළුවන්. ඉතින් මේක box එකෙන් එළියට එනකොටම ගොඩක් software පැත්තෙන් updated version එකක්. ඉතින් ඒ නිසා ඔයාලට අලුත්ම software experience එකක් මේකෙන් ලබා ගන්න පුළුවන්. විශේෂයෙන් කැමරා එක පැත්තෙන් වගේම software වලත් ටිකක් ලොකු improvement එකක් වෙලා තියෙනවා. ඉතින් ඔයාලට මේ හැම දෙයක්ම මේකෙන් අත්විඳින්න පුළුවන්කම තියෙනවා. හොඳයි. දැන් අපි කතා කරමු මේ ෆෝන් එකේ කැමරා setup එක ගැන. මේකට තියෙන්නේ quad camera setup එකක්. මේකෙදි 64 megapixel f1.8 aperture එකක් එක්ක එන main lens එකක්, 8 megapixel f2.2 aperture එකත් එක්ක එන ultra wide lens එකක්, 5 megapixel f2.4 aperture එකත් එක්ක එන macro lens එකක්, 5 megapixel f2.2 aperture එකත් එක්ක එන depth sensor එකක් විදිහට තමයි මේකේ camera setup එක අපිට දීලා තියෙන්නේ. ඉතින් මුලින්ම අපි මේකේ primary camera එකෙන් ගන්න photos ගැන කතා කළොත් මේකේදී default settings යටතේ අපිට capture කරගන්න පුළුවන් වෙන්නේ 12 megapixel photo එකක්. ඔයා මේක default settings වලින් 64 megapixel වලට මාරු කරගන්න ඕනේ. හැබැයි මෙතනදී මට 12 megapixel සහ 64 megapixel අතර notice කරන්න පුළුවන් තරම් ලොකු වෙනසක් බලා ගන්න පුළුවන් කමක් ලැබුණේ නැහැ. ඉතින් මේ ෆෝන් එකේ photos ගැන කතා කරද්දී ටිකක් විතර vibrant colors තමයි මේකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. විශේෂයෙන් මේකට හේතුව මේකේ display එක. මේ display එකේ display settings වලට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේක select කරලා දෙන්නේ vivid mode එකට. ඉතින් ඔයා මේක natural mode එකට හරව ගත්තොත් සාමාන්‍යයෙන් colors ටිකක් අඩු වෙනවා. ඒ කියන්නේ ගොඩක් දුරට natural colors වලට ආසන්න colors මේකෙන් බලා ගන්න පුළුවන්. හැබැයි චුට්ටක් විතර vibrant colors තමයි අපිට මේකෙන් පෙන්වන්නේ. ඒ වගේම හොඳ contrast ratio එකක් තියෙනවා. විශේෂයෙන් අපි සාමාන්‍යයෙන් කෙනෙක්ගේ ෆොටෝ එකක් ගන්නවා නම් ස්කින් ටෝන් එක ටිකක් දුරට වෙනස් වෙනවා. සමහරක් කට්ටියන්ගේ ස්ක්‍රීන් ටෝන් එකට නම් මේක ගැලපෙනවා. සමහරක් අයගේ ස්ක්‍රීන් ටෝන් එක වෙනස් වෙන්න try කරනවා. ඉතින් මේකෙදී ටිකක් විතර over saturated ගතියක් කැමරා එකෙන් බලා ගන්න පුළුවන්. හැබැයි overall විදිහට ගත්තාම කැමරා එකේ කිසිම ගැටලුවක් නැහැ. ඊළඟට අපි මේකේ ultra wide lens එක ගැන කතා කරොත් මේකේ ultra wide lens එකත් ගොඩක් දුරට main lens එකට සමානයි. හැබැයි මෙතනදී ටිකක් විතර details අඩු ගතියක් බලා ගන්න පුළුවන් වෙනවා main lens එකට සාපේක්ෂව. colors වලදීත් ගොඩක් දුරට main lens එකට සමානව තමයි අපිට මේකෙත් colors බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකෙන් ගන්න macro shots ගැන කතා කරොත් මේකේ තියෙන්නේ fixed focus lens එකක්. ඒ නිසා ඔයා සාමාන්‍යයෙන් macro shot එකක් ගන්නවා නම් අදාළ දුර ප්‍රමාණය හරියට තියා ගන්න ඕනේ. එහෙම තියාගත්තොත් ඔයාලට සැලකිය යුතු මට්ටමේ sharpness තියෙන photo එකක් මේකෙන් capture කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් හොඳ lighting condition එකක් ඕනේ මේකේ macro photos වලට නම්. ඒ අරුණාම මේකෙන් අපි ගන්න portrait shots ගැන කතා කරොත් මේකේ edge detection උත් සෑහෙන හොඳ මට්ටමක තියෙනවා. විශේෂයෙන් portrait photo එකකට යනකොට මේකේ contrast ratio එක ටිකක් වැඩි වෙනවා වගේ ගතියක් තියෙනවා photos වල. එතකොට සමහර වෙලාවට කෙනෙක්ගේ ස්කින් ටෝන් එක ටිකක් වෙනස් වෙන්න try කරනවා. ඉතින් මම ටිකක් low light condition එකක් යටතේ තමයි මේ photos capture කරේ. ඔයාලට බලා ගන්න පුළුවන් ටිකක් විතර ස්කින් ටෝන් එක වෙනස් වෙලා තියෙනවා. ඉතින් මේ photo sample වලින් මේ ෆෝන් එකේ කැමරා එක ගැන ඔයාලට idea එකක් ගන්න පුළුවන් වෙයි.
ඒ වගේම මේ ෆෝන් එකට 4K 30fps වලින් වීඩියෝ ෂූට් කරන්නත් පුළුවන්. ඉලෙක්ට්‍රොනික ස්ටෙබිලයිසේෂන් ලබා දීලා තියෙනවා. ඔයා දන්නවා Samsung සමාගමෙන් Super Steady කියලා මෝඩ් එකක් ලබා දීලා තියෙනවා. ඉතින් ඒකත් අපිට මේකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා ගොඩක්ම හොඳ ස්ටේබල්ඩ් වීඩියෝ එකක් අපිට මේකෙන් කැප්චර් කරගන්න පුළුවන්කම තියෙනවා. මේකේ selfie කැමරාවක් ගැන කතා කරද්දී මේකට තියෙන්නේ 32 megapixel f2.0 අපේජ් එකත් එක්ක ලෙන්ස් එකක්. මේකටත් 4K වලින් වීඩියෝ ෂූට් කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේකේ selfies ගැන කතා කරොත් ගොඩක් හොඳට ඩීටේල්ස් බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපේ මූණේ තියෙන ගොඩක් දේවල් අපිට මේකේ ඩීටේල්ස් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම ස්කින් ටෝන් එක ගැන කතා කරොත් ගොඩක් දුරට නැචරල් ස්කින් ටෝන් එකට සමානයි. චුට්ටක් විතර සැචුරේෂන් වැඩි ගතියක් බලා ගන්නත් පුළුවන්කම තියෙනවා. ඒ වගේම selfies වල contrast ratio ගැන කතා කරොත් ඒකත් සාමාන්‍යයෙන් හොඳ මට්ටමක තියෙනවා කියලා කියන්න පුළුවන්. මේ ෆෝන් එකේ security එක ගැන කතා කරොත් මේකේ fingerprint scan එක place කරලා තියෙන්නේ back side එකේ. ඒ වගේම මේකේ speed එක ගැන කතා කරොත් මේකේ සෑහෙන හොඳ මට්ටමේ speed එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට අවශ්‍ය නම් මේ ෆෝන් එකේදී face unlock පහසුකමත් ලබා දීලා තියෙනවා. හොඳයි. අපි දැන් එමු මේ ෆෝන් එක ගැන final conclusion එකකට. මේ ෆෝන් එක මිලදී ගන්න පුළුවන් වෙන්නේ රුපියල් 50000ත් 55000ත් අතර ප්‍රයිස් රේන්ජ් එකකට. ඒ වගේම මම කලින් රිවිව් කරපු Samsung A51 එක මිලදී ගන්න පුළුවන් වෙන්නේ රුපියල් 60000ත් 70000ත් වගේ ප්‍රයිස් රේන්ජ් එකකට. ඉතින් ඇත්තටම ඇයි මීටත් වඩා ස්පෙසිෆිකේෂන්ස් අඩු ස්මාර්ට්ෆෝන් එකක් ඒ වගේ වැඩි මිලකට රිලීස් කරන්නේ? මේකට හේතුව තමයි Samsung A51 වගේ ස්මාර්ට්ෆෝන් එකක් රිලීස් කරන්නේ ග්ලෝබලි. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එක ඩිසයින් කරන්නේ හැම රටකම ඉන්න කට්ටියන්ට. විශේෂයෙන් A51 එක වගේ ඩිවයිස් එකක් යුරෝපියන් කන්ට්‍රීස් වලටත් රිලීස් කරනවා. ඉතින් ඒ නිසා ෆෝන් එකේ ප්‍රීමියම් ඩිසයින් එකක් ප්‍රීමියම් ක්වොලිටි එකක් තියාගන්න ඒගොල්ලෝ try කරනවා. ඒ වගේම ඒ ෆෝන් එකේ in display fingerprint scan එකකුත් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ features වලට සාමාන්‍යයෙන් ලොකු cost එකක් වැය වෙනවා. විශේෂයෙන් ඩිසයින් එක වගේ දේවල් නිසාත් ලොකු cost එකක් වැය වෙනවා. හැබැයි M31 එකට එනකොට ඔයාට අදාළ features ටික ලබා දීලා තියෙනවා simple විදිහට. ලොකු ඩිසයින් එකක් ඒ වගේම in display fingerprint scanner වගේ දේවල් මේකෙදි බලා ගන්න පුළුවන් කමක් නැහැ. ප්‍රීමියම් ඩිසයින් එකක් වගේ දේකුත් මේකෙදි බලා ගන්න පුළුවන් කමක් නැහැ. ඉතින් ඒ නිසා මේකෙදි cost එක අඩුයි. ඒ නිසා මේක රුපියල් 50000 55000 අතර මුදලකට රිලීස් කරන්න පුළුවන්කම ලැබිලා තියෙනවා. ඉතින් මේ තමයි Samsung M31 එක. ඉතින් මේක මිලදී ගන්න පුළුවන් තැනක නම්බර් එකක් මම පල්ලෙහා description එකේ දාන්නම්. ඒ වගේම මේ display එකේ උඩ කොහේ හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ නම්බර් එකට call එකක් දීලා price එක එහෙම දැනගන්න පුළුවන්. මොකද සාමාන්‍යයෙන් මේ දවස්වල price ටිකක් එහෙ මෙහෙ වෙනවා. ඉතින් call එකක් දාලා බලන්න prices දැනගන්න ඕනේ නම් මේ ෆෝන් එක ගැන ඔයාටත් එක්ස්පීරියන්ස් ඇති. ඔයා මේ වෙද්දි Samsung M31 එකක් පාවිච්චි කරන කෙනෙක් නම් අනිවාර්යෙන් ඔයාගේ අදහසුත් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒක අනිත් අයට ගොඩක් වැදගත් වෙයි. ඉතින් ඊළඟට මම රිවිව් කරන්න ඕනේ ස්මාර්ට්ෆෝන් එක මොකක්ද? ඒ වගේම M31 එක ගැන තවත් වීඩියෝස් මොනවා හරි ඕන නම් ඒ වගේ දේවලුත් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඉතින් ඔයාලගේ ඉල්ලීම අනුව මම ඒ වීඩියෝසුත් ඉදිරියට අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. මේ වගේ වීඩියෝස් ඉදිරියටත් notification එකක් විදිහට ගෙන්න ගන්න ඕනේ නම් notification bell icon එකත් on කරලා තියාගන්න. වීඩියෝ හොඳයි නම් like කරන්න. ඔයාගේ යාළුවන්ටත් බලන්න share කරන්න. තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලා හැමෝටම සුබ දවසක්. ස්මාර්ට් විදිහට ඉන්න.